වීඩියෝ එකක් ගැන අහලා තියෙන්නේ. මෙහෙම කාලයකට පස්සේ ඉතින් හරියටම වැස්ස පටන් ගන්න වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. උඹලට ඉතින් මං අද ගෙනල්ලා තියෙන්නේ චූටිම චූටි වීඩියෝ කෑල්ලක් කියලා හිතාගෙන වීඩියෝ එක හරිද? Time to slice and එහෙම dice. නෑ එහෙම හිතන්න එපා හරිද? දැන් ඔයාලට පෙන්වන්න යන්නේ ඔයාලට පෙන්වන්න මෙතන ඔයාලට මේ Time to slice and ඔයාලා dice. මට අද මේ මොකද Time to slice and dice. තමයි වීඩියෝ එක ඔයාලට දාන්නේ. ඔයාලට මෙන්න මෙතන ඇවිල්ලා තියෙන මේ අලුතෙන් වෝල් ස්කින් එකකුයි ඒ වගේම මෙන්න මේ පෙටාගේ ඩ්‍රෙස් එකකුයි මං ඩවුන්ලෝඩ් කරන්න වෙලාවක් නෑ. ඒ නිසා ඩවුන්ලෝඩ් කරලා පෙන්නනවා අනිවාර්යෙන්ම. මේ වැස්සයි අකුණු ගහනවා. ඒ හින්දා වීඩියෝ එකක් දාන්න බැරි වුණා. ඒකමයි මේ වීඩියෝ එක දැම්මේ. ඉතින් යාළුවනේ ඔයාලා දන්නවා ඇති ඔයාලා මේක කලින් පුරවපු කට්ටිය දන්නවා ඇති මේකට ජෙම්ස් එකක් දාපුවා. ඔයාලට මෙන්න මේ ඔක්කොම අයිටම් සෙට් එකම ලැබෙනවා. ඒ වගේම ඔයාලට අඩුම මුදලට ටොප් එකක් දාන්න ඕන අපේ කැප්ටන් දී ටොප් ස්ටේජ් එකෙන් තමයි ටොප් එකක් දාගන්න ඕන. ඒ වගේම ඔයාලට ඇකවුන්ට් එකක් බයි කරගන්න හරි සේල් කරගන්න හරි ඔයාලට අනිවාර්යයෙන්ම බයි කරගන්න හරි සේල් කරගන්න හරි අපේ VTK account එකෙන් එක පැත්තටත් ඔයාලා සෙට් වෙන්න පුළුවන්. ඉතින් බං ඔයාලට මම මේ ළඟදී ඔයාලට 2500 විතර ඇකවුන්ට් එකක් ගෙනාවා. ඒකත් එක්කෙනෙක් ගත්තා. මං විශ්වාස කරන මුදලකට ඒක ඉතින් ඔයාලට දෙනවා අනිවාර්යයෙන්ම. ඒ ගැන නම් ඉතින් බය වෙන්න දෙයක් නෑ අන්ලිමිටඩ් ෂුවර්. ඉතින් බං ඔයාලට තාම මෙන්න මේ ෆ්‍රී දෙන්න අද ආපු හරියටම අද ඉවෙන්ට් එකේ ආපු කැත්ත හරිද? මට මේක දාන්න වීඩියෝ එක පරක්කු වුණා එහෙනම් හරිද? මෙන්න මේ තියෙන කැත්ත ඔයාලට නිකන් ගන්න පුළුවන්. මේක වල යන්නේ ඔයාලට ඇක්ටිවිටි සෙට් එකක් ගන්න තියෙනවා. ඉතින් ඔයාලා BRCS rank කිල් පහක්, ඔව් කිල් පහක් වගේ ඔයාලට මේකේ දාන්න ඕනේ. හරියටම කිල් පහකට වැඩිය දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ සෙට් එකම ගන්න පුළුවන් හරිද? ඉතින් බං අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් බං තවත් සුපිරි වීඩියෝ එකකින් Time to slice and dice. ඉතින් බං ඔයාලට මෙන්න මේ සෙට් එකම ගන්න ඔයාලට කැප්ටන් ඩී ටොප් ස්ටෝර් එකෙන් අනිවාර්යෙන්ම ටොප් එකක් දාගන්න ඕනේ. ඉතින් බං එහෙනම් වෙන දවසක මීට වැඩිය සුපිරිම සුපිරි වැස්ස ඉවර වෙච්ච කාලගුණයක දවසක සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. බයි බයි.